අපි සිංහරාජ හෙරිටේජ් ටී ආයතනයේ අද ඇවිල්ලා ඉන්නේ කොළඹ සිලෝන් ප්ලාසා ආයතනයේ පැවැත්වෙන විශේෂ සේල්ස් ප්‍රොමෝෂන් ඉවෙන්ට් එකට. අපේ ආයතනය විශේෂයෙන්ම මේ හයි ක්වොලිටි ටී තමයි කරන්නේ. අපනයනය කරනු ලබන ඉතාම උසස් තත්ත්වයේ තේ තමයි අපේ සිංහරාජ හෙරිටේජ් ආයතනයෙන් අපි ලබා දෙන්නේ. අපි ළඟ බ්ලැක් ටී වගේම නැචරලි ෆ්ලේවර් කරපු ටී තියෙනවා, හර්බල් ටී තියෙනවා. මේ සියලුම දේවල් අපි ස්වාභාවික අමුද්‍රව්‍ය භාවිතා කරලා තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ශරීරයට හිතකර දේවල් පමණයි අපි මේවා ඇතුළත් කරලා තියෙන්නේ. සියලුම අපේ නිෂ්පාදන අපනයන තත්ත්වයේ ඉතාම උසස්ම ප්‍රමිතියෙන් තියෙන තේ නිෂ්පාදන ඔබට මිලදී ගන්න පුළුවන්. අපි අද ඇවිත් ඉන්නේ IDB ආයතනයේ කොළඹ ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට තියෙන සිලෝන් ප්ලාසා වෙළඳ ආයතනයට. සිලෝන් ප්ලාසා වෙළඳ ආයතනය කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ආයතන සඳහා විශේෂ ප්‍රවර්ධන වැඩ කටයුතු සංවිධානය කරලා තියෙනවා. ඉතින් ඒකට අපිට ආරාධනයක් ලැබුණා. ඒ අනුව තමයි අද දිනේදී අපි මේ ආයතනයට ඇවිල්ලා මේ ප්‍රවර්ධන කටයුතු සිද්ධ කරන්නේ. ඔබටත් පුළුවන් ඔබ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක නිරත වෙනවා නම් ඔබගේ උසස් ප්‍රමිතියෙන් යුක්ත භාණ්ඩ මේ IDB එකේ හෙඩ් ඔෆිස් එකේ තියෙන සිලෝන් ප්ලාසා ආයතනයේ ට ලබා දීලා අලෙවි කරන්න. ඒ වගේම කුඩා හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර ආයතන වලට උදව් කරන්න කැමැති අය ඉන්නවා නම් ඔබට පුළුවන් මේ ආයතනයට ඇවිල්ලා ඒ කුඩා හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර ආයතන වල භාණ්ඩ නිෂ්පාදන මිලදී අරගන්න..